මතුගම ප්‍රාදේශීය සභාවේ උපසභාපති සමන්ත රෝහණ මම හිතන්නේ අද දින මේ මතුගම ප්‍රාදේශීය සභාවේ ලේකම්තුමිය සභාවල් 8ක පමණ බස්නාහිර පළාත තුළ සභාවල් 8ක සේවය කරපු නිලධාරිනියක් එතුමිය මේ අවස්ථාන සියලු තැනින්ම මේ සභාවල් විසින් අසූචි ගහලා පන්නපු ලේකම්වරියක් තමයි මේ මතුගම ප්‍රාදේශීය සභාව තුළ අද ඉන්නේ. ඉතින් මේ වන විට මතුගම ප්‍රාදේශීය සභාව තුළ සියලුම සේවකයන් ඒ වගේම නිලධාරීන් සියලු දෙනාම එතුමියට විරුද්ධව අද එළියට බැහැලා තිනවා. ඒ හේතුව තමයි මතුගම ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමා එතුමියට පහර දුන්නයි කියලා 30 වෙනිදා රෝහල්ගත වෙනවා. රෝහල්ගත වුණාට පස්සේ පොලිසිය විසින් සභාවට ඇවිල්ලා සේවකයන්ගෙන් හා නිලධාරීන්ගෙන් සාක්ෂි සටහන් කරගන්නවා. මම හිතන්නේ මේ අවස්ථාවේදී සියලුම දෙනා කියන්නේ එහෙම පාර දීමක් සිදු වුනේ නැහැයි කියලා. ඉතින් ඒ අවස්ථාවේදී පොලිසියෙන් එතුමාව අත්අඩංගුවට ගන්න ආපු අවස්ථාවේ ඒ සාක්ෂි නොමැති නිසා ඒ වෙනකොට හිටපු HOI මහත්තයා එතුමාව අත්අඩංගුවට නොගෙන යනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් දිනම ඊට පසු දිනම එතුමාටත් ඒ පොලිසියෙන් ට්‍රාන්ස්ෆර් එකක් හම්බ වෙනවා වාද්දුව පොලිසියට. ඊට දෙවෙනිදා දින නැවතත් ලේකම්තුමිය සේවයට සභාවට පැමිණෙනවා. පැමිණිලා එතුමිය ආයි පැමිණිල්ලක් කරනවා එතුමියට සේවය කරන්න අවස්ථාව දුන්නේ නැහැ කියලා. ඉතින් ඒ අවස්ථාවේදී එදාපත් කරපු HOI මහත්තයා පොලිස් මේ සභාව තුලට ඇවිල්ලා එතුමාව අත්අඩංගුවට ගන්නවා කිසිම සාක්ෂි විමසීමකින් තොරව. ඉතින් ඒ අවස්ථාවේ සියලුම සභාවේ සේවකයන් සහ ඒ නිලධාරීන් සියලුම දෙනා එතුමියට විරුද්ධව එළියට සභාපතිතුමාගේ පැත්තේ හිට ගන්නවා. මම හිතන්නේ මේ ලේකම්තුමියට විරුද්ධව සාක්ෂි සියලුම දේවල් එතුමිය කර ඒ වංචා දූෂණ සභාවේ මේ පාලනයට කිසිම සහයෝගයක් දෙන්නේ නැතුව ඒ සාක්ෂි අපි ළඟ තියෙනවා. ඒ සියලුම දේවල් අපි පළාත් පාලන කොමසාරිස්තුමාටත් යවලා තියෙනවා. නමුත් මේ වෙනකන් නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් මේක දේශපාලන හස්තය විසින් එතුමියව ආරක්ෂා කරනවා. ඉතින් ඒ මට්ටම තමයි මතුගම ප්‍රාදේශීය සභාවේ තියෙන්නේ. ඒ අපි മന്ത്രിවරු වශයෙන් මම හිතන්නේ අපි ඊටාම අසිරුතාවයකට පත් වෙලා තිනවා. මේ ගම් වලට යනකොට මිනිස්සුන්ගේ චෝදනාව තමයි ගම් වල වැඩක් කරන්නේ නැහැ. ඉතින් වැඩක් කරන්න මේ ලේකම්තුමිය අපිට අවස්ථාවක් දෙන්නේ නැහැ. ඒ සියලුම දේවල් සභාවෙන් අනුමත කරන්න තියෙන සියලුම දේවල් එතුමිය ආපස්සට ඇදලා අපිව අපහසුතාවයට මේ മന്ത്രിවරු හා සභාපතිතුමා අපහසුතාවයට පත් කරමින් දිගින් දිගටම ක්‍රියා කරනවා. ඉතින් ඒ සම්බන්ධව කිසිම ක්‍රියාමාර්ගයක් මේ වෙනකොට කොමසාරිස්තුමා හෝ මේ රජය අරගෙන නැහැ. මම චතුර සම්පත් මම එක්සත් ජාතික පක්ෂයේ മന്ത്രി අපි දිගින් දිගටම දැක්කා මේ ගැටුම දැකලා අපි සභාපතිවරයයි ලේකම්තුමියයි අතර මේ ප්‍රශ්නේ ඇති වෙනකොටම මගේ ගමේ තමයි ලේකම්තුමිය මම මැදිහත් වෙලා ලේකම්තුමියට කිව්වා මේ සභාපතිතුමත් එක්ක ගැටුම් ඇති කරගෙන මේ ගමනේ යන්න බෑ ඔබතුමියත් අපිත් ඔක්කොම මේ මතුගම නගරේ ඉපදිච්ච අය. ඒ නිසා අපි මේ ඔක්කොම ආයේ මතුගමට වැඩ කරන්න මේ මතුගම නගරේ සංවර්ධනය කරන්න ලස්සන මතුගමක් හදන්න. ඒකට අපේ ගරු සභාපතිතුමාට ඔබතුමියගේ සහයෝගය ලබා දෙන්න කියලා. මේ മന്ത്രിතුමන්ලා තුමියන්ලා විරුද්ධ වෙද්දිත් මං එතුමියගේ පැත්ත අරගෙන එතුමිය හරි මාර්ගයට ගේන්න උත්සාහ කරා. නමුත් එතුමිය කැමති වෙලක් තිබුණා. මන් දන්නේ එතුමිය යම් හස්තයක් මෙහෙවනවා. මට කියන්න තියෙන යම් හස්තයක් එතුමිය මෙහෙවනවා. එතකොට එතුමිය මට කිව්වා අපේ බජට් එක වෙලාවෙත් එතුමිය ලොකු උත්සාහයක් දැරුවා මතුගම ප්‍රාදේශ සභාවේ බජට් එක පරාජය කරන්න. ඉතින් එතුමියව මෙහෙවන්නේ යම්සි හස්තයක්. ඒක තමයි දැන් අපි හැමෝටම තියෙන ප්‍රශ්නේ. ඉතින් අපි කොහොමද දැන් මේ සභාව තුල වැඩ කරන්නේ? දැන් ජනතාව බලන් ඉන්නවා අපෙන් වෙන්න ඕන දේ ඉටු වෙන්නේ නැත්තම් ජනතාව අපි කෙරෙහි වෛරයක් ඇති කරගන්නවා. ඉතින් අපි මේ වෛරය හදන්න මේකට මුල් වෙන්නේ ලේකම්තුමියයි යම් හස්තයකුයි. ඉතින් ඒගොල්ලන්ට ඇත්තටම ඕන වෙලා තියෙන්නේ මේ මතුගම ප්‍රාදේශ සභාව වෙන පාලනයකට ගන්න. ඒගොල්ලන්ට බැරි වෙච්ච දේ කලින් ඔබ තමුන්වන්සලා දන්නවා මේක මාලිමා ආණ්ඩුව විසින් මේ මතුගම ප්‍රාදේශ සභාව ගන්න කොයිතරම් උත්සාහ දරුවද. නමුත් දැන් ඒගොල්ලන්ට ඇත්තටම ඕන වෙලා තිනවා මේක හොඳින් කරගන්න බැරි දේ ඒගොල්ලන්ට කරගන්න බැරි දේ නරකින් හරි කරන්න. ඒක තමයි මම දකින්නේ. මම මතුගම ප්‍රාදේශ සභාවේ රුවන් දිතිරිමාන්න. මම මතුගම ප්‍රාදේශ සභාව 2018 මම සමගි ජනබලවේගයේ මම 2018 ඉඳන් මතුගම ප්‍රාදේශ සභාව නියෝජනය කරපු മന്ത്രിතුමියක්. අපි 2025 මේ වසරේ මතුගම ප්‍රාදේශ සභාවේ බලය ගැනීමත් සමගම
අපි උත්සාහ කරේ මේ මතුකම ග්‍රාම නිලධාරී වසම් 57ට මිනිස්සුන්ට ජනතාවට සේවයක් කරන්න අපිට ඕනුනේ. ඒ වෙනුවෙන් මම හිතන්නේ මම 2018 ඉඳන්ම නියෝජනය කරපු ප්‍රාදේශීය සභාව තුල හිටපු අපේ සහෝදර മന്ത്രിතුමාම තමයි අපේ සභාපතිතුමා වුණේ මෙවර කසුන් මුණසිංහ මැතිතුමා. ඒතර එතුමාට ලොකු ඕනකමක් තිබුණා මේ මතුකම හදන්න. ලස්සන මතුකමක් හදන්න එතුමාගේ සංකල්පය. ඒකට දිගින් දිගටම මේ ලේකම්තුමිය විසින් බාධා එල්ල කරා. අපි දැක්කා එතුමා ජුනි මාසේ 30 වෙනිදා ආරම්භ කරපු සභාවෙන් පස්සේ දිගින් දිගටම සභාපතිතුමා ඉතාමත් ඉවසීමෙන් මේ ලේකම්තුමිය එක කටයුතු කරන්න උත්සාහ කරා. දිගින් දිගටම එතුමා ලේකම්තුමියට ලිඛිතව පළවෙනි වතාවට මතුකම ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමාට හිමි නිල කාමරය කොමසාරිස් පාලනය තුළ ලේකම්තුමිය මේ නිල කාමරය තුළ හිටියා. එතුමිය සභාපතිතුමාට නිල කාමරය බාර දුන්නේ නැහැ. ලිඛිතව ඉල්ලීම කරා. පළාත් පාලනයට මේ පිළිබඳව අපි දිගින් දිගට ලිපි ඉදිරිපත් කරා මේ ලේකම්තුමියත් එක්ක වැඩ කරන්න අපහසුයි කියලා. නමුත් ලේකම්තුමිය කුමන හෝ බලපෑමක් මත එතුමිය උත්සාහ කරනවා සභාවේ විධායකයේ එතුමිය වෙන්න. අපි දන්නවා පළාත් පාලන නීතිය අනුව ප්‍රාදේශ සභා පනත අනුව ප්‍රාදේශ සභාවක බලය හිමි එකම විධායකයේ සභාපතිතුමා. ඒතර සභාපතිතුමා යටතේ තමයි ලේකම්තුමිය රාජකාරී කරන්න ඕනේ. රාජ්‍ය නිලධාරීතුමියක් විදිහට වුණා. එතකොට එතුමිය මොනම වෙලාවකවත් මම දන්නා ඉතාමත් උද්දච්ච කාන්තාවක් එතුමිය. හරිම මුරණ්ඩු කාන්තාවක් එතුමිය. එතුමියට ඕන උනේ එතුමියගේ බලය මේකේ ඇතුලේ තියාගන්න. එතුමිය කැමති වුණේ නැහැ සභාපතිතුමාට බලය දෙන්න. මේක තමයි ලොකුම ගැටුමේ ආරම්භය සිද්ධ වුණේ. එතකොට 2025 මේ මතුගම ප්‍රාදේශ සභාවේ മന്ത്രിවරු ටිකට අපි 1,80,85 ලක්ෂයක් වෙන් කරා විමධ්‍යගත ප්‍රාදේශ සභාව විමධ්‍යගත මුදල්. එතකොට මේ මතුගම ජනතාවගේ බදු මුදල් මේ මතුගම ජනතාවගේ බදු මුදල් වලින් මාර්ග සංවර්ධනයට වෙන් කරපු මුදල දෙසැම්බර් 31 වෙනිදා වෙනකොට ආපහු යන නිසා එතුමියට ඔක්තෝබර් මාසේ තමයි මේ පාරවල් අපි මහ සභාව යෝජනාවට අනුමත කරන්න දැම්මේ. ඒ අනුමත වුණා ඔක්තෝබර් මාසේ සියලුම පක්ෂ විපක්ෂ 33ක් ඉන්නව മന്ത്രിවරුන්ගේ ඒකමතික ඡන්දයෙන් මේ පාරවල් වලට මුදල් අනුමත වුණා. නමුත් ඒ අනුමත වෙච්ච මුදල දෙසැම්බර් මාසේ 22 වෙනකම්ම තියන් ඉඳලා මෙතුමිය කියනවා කරන්න බෑ මේවා සභා පාරවල් නෙමෙයි කියලා. ඊට පස්සේ දෙසැම්බර් මාසේ 26 තිබුණු මහ සභාවේදී මේක ආපහු කතා කරලා එතුමියට පක්ෂ විපක්ෂ සියලුම മന്ത്രിවරු පැහැදිලි කරා ප්‍රාදේශීය සභාවේ පනත අනුව 23 වෙනි වගන්තිය අනුව එතුමිය කියන සභා නොවන පාරවල් කරන්න බෑ කියලා. නමුත් ප්‍රාදේශ සභා පනතේ 23 වෙනි වගන්තිය අනුව ප්‍රාදේශීය සභාවට බලයක් තියෙනවා තම බල සීමාව තුල තියෙන පෞද්ගලික පාරක් වුවත් සංවර්ධනය කරන්න. සභා අභිමතයේ මත. එතකොට මේක තේරුම් ගන්න බැරි තරම් උද්දච්ච මානසිකත්වයක් තියෙන ලේකම්තුමියක් එක්ක තමයි අපිට වැඩ කරන්න සිද්ධ වුනේ මේ මාස ගාන පුරාවටම. ඊට පස්සේ එතුමිය එදා දවසෙත් මේක කරනවා කියලා බාර අරන් 30 වෙනිදා වෙනකම් මේ යෝජනාව අත්සන් කරේ නැහැ. ඊට පස්සේ ආසන්නතම මේ ප්‍රශ්නෙට ආසන්නතම ගැටලුව උනේ සභාපතිතුමා 30 වෙනිදා ගිහිල්ලා එතුමියට කියනවා හෙට දවස මේ මුදල් ආපහු යනවා. මේ මුදල් අනුමත කරන්න ලේකම්තුමිය මේක අත්සන් කරන්න. එතුමිය එදා දවසෙත් බෑගුවාම සභාපතිතුමා ඒ ෆයිල් එක මේසුරට දමලා ගහලා එළියට එනවා. නමුත් එතුමිය හරි උපක්‍රමශීලීව එතුමියට ඉහලින් ලැබෙන නියෝග මත එතුමිය ක්‍රියාත්මක කරන පිටිපස්සේ ඉන්න හස්තයන් මත එතුමිය ගිහලා මතුගම පොලිසියේ පැමිණිල්ලක් දාලා එතුමියට පහර දීමක් සිද්ධ වුණා කියලා මතුගම වෑත්තෑවේ රචිය රෝහලේ එතුමිය ඇඩ්මිට් වෙනවා. ඊට පස්සේ සභාපතිතුමාව අත්අඩංගුවට ගන්න මතුගම පොලිස් ස්ථානාධිපතිතුමා ප්‍රමුඛ පිරිස ආපු වෙලාවේ ඒ මතුගම ප්‍රාදේශ සභාවේ සියලුම නිලධාරීන් මේ එතුමිය හිටියේ හැංගිච්ච කාමරයක නෙමෙයි. ඒ කාමරේ එළියේ ඉන්නේ ඔක්කොම රාජ්‍ය නිලධාරීන් 40ක් විතර ඉන්නවා. ඒ ඔක්කොගෙම සාක්ෂි සටහන් කරගන්න මතුගම පොලිසියට වෙලාවක් තිබුණේ නැහැ. හැබැයි 6 දෙනෙක්ගෙන් සාක්ෂි සටහන් කරගත්තා. ඒ සාක්ෂි වලට අනුව එතුමියට පහර දීමක් සිදු වුණේ නැහැ. වාක් ප්‍රහාරයක් විතරයි, වචන හුවමාරුවක් විතරයි එතන ගියේ කියලා සාක්ෂි දුන්නා. ඒතර සභාපතිතුමා අත්අඩංගුවට ගන්න කිසිම හේතුවක් නැහැ. නමුත් අපි දන්නවා මේක පිටිපස්සේ ඉන්න දේශපාලන හස්තයත් එක්ක එතුමිය
කිසිම රෝගයක් නැති පැන්ඩෝල් පෙත්තක්වත් රජයේ රෝහලෙන් මතුගම නොලැබිච්ච මේම ලේකම්තුමියෝ මාරු කරනවා නාගඩ රෝහලට. මාරු කරලා උත්සාහ කරේ සභාපතිතුමාගෙන් මේක දේශපාලනික පරිගැනීමක්. ඒක බය නැතුව කියනවා මේකට හේතුව තමයි මොකද මේ පහුගිය ප්‍රාදේශීය සභා බලය අපි ගන්න වෙලාවේ අපිට ආරාධනා කරා පවතින ආණ්ඩුවෙන් ඒගොල්ලොත් එක්ක එකතු වෙලා මේ සභාව පිහිටවන්න. හැබැයි ඒකට අපිව පත් කරපු ජනතාවගේ මතය ඒක නෙමෙයි නිසා අපි ඒකට විරුද්ධ වුණා. අනේ ඒ බලපෑම වෙන්න ඕනේ මෙතන ක්‍රියාත්මක වුණේ. එතුමිය ඊට පස්සේ සභාපතිතුමාව අත්අඩංගුවට අරගෙන 31 වෙනිදා සභාපතිතුමා අපේ මත මුදා හරිනවා. සාක්කියක් නැති නිසා, එතන ප්‍රශ්නයක් ගැටුමක් නැති නිසා. නැවත වතාවක් මේ මතුගම ප්‍රාදේශ සභාවේ ලේකම්තුමිය දෙවනිදා රැකියාවට ඇවිල්ලා එතුමියට පළාත් පාලන කළුතර කොමසාරිස් පළාත් පාලන නියෝජ්‍ය කොමසාරිස්තුමා පැහැදිලිවම කියලා දීද්දි කළුතරට වාර්තා කරන්න මෙතන ගැටුමක් තියෙනවා කියලා එතුමිය මම මුලිනුත් කිව්වා මොනම වෙලාවකවත් කිසිදු කෙනෙක්ගේ අනකට යටත් වෙන්න කැමති කාන්තාවක් නෙමෙයි. මම මේ රාජ්‍ය නිලධාරීන් මේ මගේ අවුරුදු 45 පුරාවට මම රාජ්‍ය නිලධාරීන් අපිව දැකලා තියෙනවා. මෙවැනි රාජ්‍ය නිලධාරීවරියක් අපි කොයිම වෙලාවකවත් මේ ශ්‍රී ලංකාව තුල දැක්කේ නැහැ. ඒක නිසා එතුමිය එදා දවසේත් අත්නෝමතික විදිහට බලෙන් සභාවට ඇතුල් වෙලා එයාට රාජකාරිය නොකරන ලේකම් කෙනෙක්ගේ රාජකාරියට බාධා කරන්න සභාපතිතුමාට බෑ. මොන ලේකම් එක්කද වැඩ කරන්න කියලා තීරණය කිරීමේ බලය ප්‍රදේශ සභා පනතින් සභාපතිතුමාට දීලා තියෙනවා. ඒ අනුව තමයි එතුමා තීරණය කරේ මෙතුමියත් එක්ක තවදුරටත් වැඩ කරන්න බෑ කියලා. අන්න ඒක නිසා තමයි එදා දවසේ මෙතුමිය බොරු චෝදනාවක් ගිහිල්ලා ගොනු කරා මෙයාට රාජකාරීකට බාධා කරා කියලා. අපි දන්නවා පැහැදිලිවම එතන රාජකාරියක් කරන්න එතුමිය ඇවිල්ලා අත්සන් කරේ නැහැ. එතකොට අත්සන් කරේ නැති නිලධාරියෙක් කළුතරට වාර්තා කරන්න කියපු නිලධාරියෙක් අපි මාධ්‍ය තුලට පවා ඒ ගහපු ලියුම නියෝජ්‍ය කොමසාරිස්තුමාගේ අත්සනින් ගහපු ලියුම අපි ඉදිරිපත් කරා. එතුමියට වාර්තා කරන්න කියලා කළුතරට. නමුත් එතුමිය එහෙම කරන්නේ නැතුව මෙතනට ආවෙම එතුමිය එදා දවසේ හරිම ලස්සන චිත්‍රපටියක් පටිගත කරා. මුලින්ම සභාවට ආවේ මාලිමාවේ മന്ത്രിවරු ටික. ඊට පස්සේ එනෝ මීඩියා එකේ. ලේකම්තුමිය බහින තැන ඉඳන් සභාවට ඇවිල්ලා එළියෙන් ඇතුල් වෙලා බහින තැන ඉඳන් මීඩියා කරනවා. ඒක තුලින් ගිහිල්ලා මේකේ ලොකු කතාවක් පිටිපස්සේ තියෙනවා. කවුද එතුමියට මේ තරම් දුරට මේ දේවල් ප්ලෑන් කරලා එන්න කටයුතු කරේ. ඊට පස්සේ ඒ ඔක්කොම ගිහලා එතුමිය පොලිසියට යන මේ සියල්ල මාධ්‍ය වාර්තා කරා. එතකොට මේ ප්ලෑන් කිරීමකින් තොරව සාමාන්‍ය සේවිකාවක් විදියට එදා දවසේ ලේකම්තුමිය සභාවට ආව නම් මේ ගැටුම නැහැ. එහෙනම් සභාපතිතුමා එක්ක කතා කළා. සභාපතිතුමා කියනවා ඔබතුමිය යටතේ ඔබතුමිය තවදුරටත් මගේ ලේකම් විදියට වැඩ කරන්න මම කැමති නැහැ. ඔබතුමිය කරුණා කරලා පළාත් පාලනෙත් එක්ක මේක විසඳ ගන්න. මේක පරිපාලනමය ගැටලුවක්. මේක පැහැදිලිව තේරුම් ගත යුතු ප්‍රශ්නයක්. මේක පොලිසියට විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි. ප්‍රදේශ සභාව තුළ ඇතිවන ගැටලු පරිපාලනමය ගැටලු විසඳන්න පුළුවන් පළාත් පාලන අමාත්‍යාංශයට සහ පළාත් පාලන අමාත්‍යාංශ ලේකම් ඒ වගේම කොමසාරිස්තුමියට තමයි මේක විසඳන්න පුළුවන් මේ ගැටලුව. හැබැයි මේක අවාසනාවන්ත විදිහට මේකේ පිටිපස්සේ ඉන්න හස්තයන් ක්‍රියාත්මක වෙලා මේක දේශපාලනීකරණය කරගෙන මේකේ බලය පොලිසියට දෙන්න උත්සාහ කරා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට කිසිම වැරැද්දක් නොකරපු චෝදනාවක් නොලබපු අපේ ගරු සභාපතිතුමා කසුන් මුණසිංහ මැතිතුමා අද රිමාන්ඩ් භාරයේ ඉන්නවා 8 වෙනිදා වෙනකම්. මේ ලේකම් තුමිය කළුතර දිස්ත්‍රික්කයේ රාජ්‍ය ආයතන පළාත් සභා 8ක සේවය කරලා ප්‍රදේශ සභා 8ක සේවය කරලා බේරුවල ප්‍රාදේශීය සභාවෙන් අගලවත්ත ප්‍රාදේශීය සභාවෙන් පානදුර ප්‍රාදේශීය සභාවෙන් හොරණ ප්‍රාදේශීය සභාවෙන් ඒකේ නිලධාරීන් සහ මන්ත්‍රී මණ්ඩලයත් එක්ක ගැටුම් ඇති කරගෙන මේ වෙනකොට මම හිතන්නේ පානදුරේ උසාවි නඩුවක් තියෙනවා එතුමියට ප්‍රදේශ සභාවේ. ඒ වගේම අගලවත්තේ මන්ත්‍රීවරයෙක් එක නඩුවක් තියෙනවා මතුගම උසාවියේම. මේ විදිහට ඉතාමත් පහත් විදිහට තමන්ගේ රාජකාරී කරපු ලේකම් වරියක් කියන්න තවත් සාක්ෂි ඕනේ නැහැ. මේ ඒකම තමයි එතුමිය මේ මතුගම ප්‍රාදේශ සභාව තුලත් දියත් කරේ. ඒකට වෙනස් පරිබාහිර දෙයක් නෙමෙයි සිද්ධ වුණේ. එතුමියගේ ඥාන ලක්ෂණ ඉස්මතු කරමින් එතුමිය උද්දච්ච පාලනයක් තමන් ගෙනියනවා කියන එක පෙන්නමින් එතුමියට වුණා මේ මතුගම ප්‍රාදේශ සභාව තුලත් අපි මිනිස්සුන්ට වග කියන മന്ത്രിවරු අපි ඇවිල්ලා ඉන්නේ ප්‍රාදේශ සභාවේ ලේකම්තුමිය උහුරුතල් කරන්න නෙමෙයි.
අපි ඇවිල්ලා ඉන්නේ අපිට ඡන්දෙ දීපු අපේ වසම්වල මිනිස්සුන්ගේ අභිමතාර්ථ සහ සංවර්ධන කටයුතු කරන්න. ඉතින් ඒතර මේ විදිහට එතුමියත් එක්ක වැඩ කරන්න පුළුවන් කමක් නැති නිසා තමයි සභාපතිතුමා ඉවසලා මාස 6ක් පුරාවට බැරි තැන පළාත් පාලන අමාත්‍යාංශයට ලිව්වේ මෙතුමියත් එක්ක මට වැඩ කරන්න බෑ කියලා. හැබැයි ඒක ඊටමත් අවාසනාවන්ත විදිහට අනිත් පැත්තට කරකවලා සභාපතිතුමා රිමාන්ඩ් ගත කරන්න මේ කරපු අදිසි හස්තය ඊටමත් නින්දිත විදිහට අපි හෙලා දකිනවා. මෙවැනි සිදුවීම් මේ රටේ සිද්ධ වෙන්න ඕනි දේවල් නෙමෙයි. මේවා ඊටමත් හොඳ පූර්වාදර්ශ නෙමෙයි. ඒ නිසා අපි කියනවා මේ ලේකම්තුමිය කියන්නේ මතුගම ප්‍රාදේශීය සභාවේ මේ වෙනකොටත් පළාත් පාලනයෙන් විමර්ශනයක් ගිහිල්ලා තමන්ගේ නිවාඩු දිනවල අයථා විදිහට අතිකාල දීමනා ලබාගත්තු ලේකම්වරිය විදිහට වැරදිකාරය වෙලා රුපියල් 84000ක් එතුමියට ගෙවන්න වෙලා තියෙනවා. ඒ වගේම ඖෂධ සංයෝජකලට 5,16,000 ගාණක් තමන්ගේ අත්නෝමතික විදිහට ගෙවලා එතුමියට සභාවට ගෙවන්න වෙලා තියෙනවා. මේ විදිහට මතුගම ප්‍රාදේශීය සභාව අද කාර්ය සාධනය අතින් බින්දු සභාවක් බවට පත් කරලා තියෙනවා. බස්නාහිර පළාතේ බින්දුවට වටලා තියෙනවා මතුගම ප්‍රාදේශීය සභාව. මේ සියල්ල කරේ මතුගම ප්‍රාදේශීය සභාවේ මේ ඉන්න නෙළු නිශාන්ති ඉද්දකොට කියන ලේකම්තුමිය බවට අපි බය නැතුව කියනවා. තව දුරටත් අපි මේ රජයේ බලධාරීන්ගෙන් ඉල්ලනවා, අපි පළාත් පාලන ආයතනයේ ලේකම්වරුන්ගෙන් ඉල්ලනවා තව දුරටත් මේ අසාධාරණය මතුගම ප්‍රාදේශීය සභාවට කරන්න එපා. මතුගම ප්‍රාදේශීය සභාව කියන්නේ මිනිස්සුන්ට වැඩ කරන්න ආපු සභාවක්. නිසා මිනිස්සුන්ට වැඩ කරන්න නිදහස අපිට ලබා දෙන්න පුළුවන් වටිනාකමකින් යුක් රාජ්‍ය සේවයේ අගය දන්න ලේකම්වරියක් අපිට ලබා දෙන්න කියන ගෞරවනීය ඉල්ලීම තමයි අපි මේ മന്ത്രി මණ්ඩලය කරන්නේ. මම කේච් ගාමිණී මතුගම ප්‍රාදේශීය සභාවේ හොරල කොට්ටාසේ ජයග්‍රහණය කරපු මන්ත්‍රීවරයෙක්. ඇත්තෙන්ම අපේ සහෝදර උපසභාපතිතුමා දැනට වැඩ බලන සභාපතිතුමා මන්ත්‍රීවරු ප්‍රකාශ කර අන්දමට අපේ සභාවේ සභාපතිතුමා මේ කාරණය සාමයෙන් විසඳා ගන්න කටයුතු කරමින් සිටියා. අපි සභාව 3 වරක් හෝ 4 වරක් කාරක සභාවක් කළා. අපි සම්බන්ධ වෙලා ඉන්න විපක්ෂයේ මන්ත්‍රීවරු කණ්ඩායම් නායකයෝ එකතු වෙලා සාකච්ඡාවක් කරා මෙතුමියගේ ක්‍රියාකලාපය හරි තැනකට ගේන්න. ඒ සාකච්ඡාවේදී එතුමිය කැමති වුණා මේ සභාපතිතුමත් එක්ක නිවැරදිව කටයුතු කරන්න. නමුත් එතෙන්දී විතරක් පොරොන්දු වෙලා මේ අපි ගෙන්න කිසිම වැරදි එතුමියට වැරදි යෝජනාවක් කිසිම යෝජනාවක් අපේ සභාවට නියාපත්‍රයට ඇතුල් කරන්නේ අපේ ලේකම්තුමිය. එතකොට නිලධාරියක් හැටියට අපේ සභාවේ යෝජනාවක් ඇතුල් කරන්නේ නැහැ කියන්නේ ඒ ලේකම්තුමිය නිලධාරියක් හැටියට කරන ලොකු වැරද්දක්. ඉතින් අපි ඒක පෙන්නලා දෙනකොට සභාපතිතුමත් එක්ක ගස්ඨණය ඇති කරගත්තා. දිගින් දිගටම සභාපතිතුමා මේ ලිපි ලේඛන වලට අස්සම් කරන්නේ නැතිකොට. ඉතින් ඒ අස්සම් කරන්නේ නැතිකොට දිගින් දිගටම මේ වගේ ගස්ඨණය ඇති කරගෙන අපේ උපසභාපතිතුමා කිව්වා දැනට වැඩ බලන සභාපතිතුමා වගේ මේක ගෙනියන්න හදන්නේ එදා ගන්න බැරි වෙච්ච තැනට අපේ සභාව අරයි යන්න. ඉතින් අපි එකම ඉල්ලීම අපි ලේකම්තුමියත් එක්ක වෛරයක් නැහැ. මමම යෝජනා කරා කාර්යසභා 3ක්. නමුත් එකකටවත් ඒ කාර්යසභා යෝජනා වලට එතුමිය එවලට ඇහුම්කන් දෙනවා. නමුත් ඊට පසු ඇහුම්කන් දෙන්නේ නැහැ. අපි එතුමියත් එක්ක තරහක් නැහැ. වෛරයක් නැහැ. අපි එතුමියගේ පුජ්‍යලික තරහක් නැහැ. නමුත් අපේ එකම ඉල්ලීම අපේ මහජන නියෝජිතයෝ හැටියට මතුගම ලස්සන මතුගමක් කරන සංකල්පය අපේ සභාපතිතුමාගේ සංකල්පය කරගෙන යන්න අපේ කොට්ටාස වලට වැඩ කිරීම තමයි අපේ එකම අරමුණ. අනිත් එක තමයි ඔබතුමාලාට දැන ගැනීමට කියනවා මේ එකම චූදිතය එකම පැමිණිලිකරු මේ දෙකම එක. එතකොට පැය 24ක් පැය 48ක් වෙනි කෙටි කාලයකදී තමයි මේ පැමිණිලි දෙක දාන්නේ. එතකොට කිසිම චෝදනාවක් නැතුව තමයි මේ වැරදි විදියට ගොනු කළා පොලිසියේ 25 30 STF එකෙන් 25 30 මිනිමරුවෙක් ගෙනියන්නේ නැති ගානට ගෙනල්ලා අපේ සභාපතිතුමා අත්අඩංගුවට රැගෙන යාමට පැමිණෙන්නේ. ඉතින් එතකොට අපිට පේනවා මේකේ තියෙන හස්තය මොකක්ද කියන එක. අපි ඒක නිවැරදි කරගන්න ඉහළ නිලධාරීන්ගෙන් ඉල්ලීමක් කරලා තියෙනවා. සියලු තැන් වලට දැනුම් දීමක් කරලා තියෙනවා. අපි මේ ඉදිරියට මේ සමාජයට දැනුවත් කරන්නේ අපිට අන්නේ ඉදිරි කටයුතු සාමකාමී කරගෙන යන්න නිහතමානී ලේකම් කෙනෙක් මේ සභාවට අපිට ලබා දෙන්නේ කියන ඉල්ලීම අපි ඉහළින් ඉල්ලීමක් කිරීමට තමයි අද අපි මේ පැමිණිලා ඉන්නේ. රාජකාරියට බාධා කිරීම කියන විදිහට තමයි සභාපතිතුමා අතර කොටලා තියෙන්නේ. රාජකාරියට බාධා කරලා තියෙනවද? රාජකාරියට බාධා කරන්න මම හිතන්නේ එතුමිය ඒ වෙනකොට රාජකාරියක් කරේ නැහැ. එතුමිය මේ
හොස්පිටල් එකේ ඉඳලා අපි ඒ වෙනකොට කොමසාරිස්තුමා తాවකාලික මේ ලේකම්වරියක් පත් කළා තියෙන අවස්ථාවේ තමයි එතුමිය පැමිණෙන්නේ. ඒ අවස්ථාවේ ඉතින් රාජකාරියට බාධා කරා කියන්නේ මම හිතන්නේ එතුමිය පැමිණෙන වීඩියෝත් තියෙනවා. ඉතින් එහෙම දෙයක් එතන සිදු වුණේ නැහැ. ඒ දින එතුමා සභාපතිතුමාව අත්අඩංගුවට ගන්නෙම ඊට ඉස්සෙල්ලා දවසේ මතුගම වෙච්චෝයිව මාරු කරලා එදිනම වැඩ බලන්න පත් කරපු මේ එච්චෝයි මහත්තයා තමයි එතුමාට ඉහලින් බලපෑම ආවා. අපිට දැක්ක එතුමා ආපු ගමන් විනාඩි 5න් පාට එතුමාට කෝල්ස් ආවා. ඉතින් ඒ අනුව තමයි මේ අත්අඩංගුවකට ගැනීම සිදු කරන්නේ. සභාවට ඇවිල්ලා පොලිසියෙන් සභාවේ മന്ത്രിවරුන්ව පවා එළියට දාන තත්ත්වයක් මේ එතන තිබුණා. ඉතින් එහෙමම හිතන්නේ සභාවක් තුල පොලිසියට එහෙම හැසිරෙන්න බෑ මම දන්න විදියට. ඉතින් ඒ වගේ වාතාවරණයක් තමයි එදා මතුගම ප්‍රාදේශීය සභාව තුල පොලිසිය ක්‍රියා කරේ. පාරදීමක් සිදු වෙලා තිබුණා නම් එතුමාට උසාවියෙන් අපදෙන්නේ නැහැ. ඒ වගේම තමයි එදා සභාවේ മന്ത്രിවරු නෙවෙයි සේවකයෝ ඒ වගේම නිලධාරීන් සියලුම දෙනාගෙන් සාක්ෂි සටහන් කරගන්නවා. ඒ කිසිම තැනක පාරදීමක් පිළිබඳව කවුරුත් එහෙම ප්‍රකාශයක් එහෙම ඒ අවස්ථාවේ එතන පේනවා ඒ සියලුම ඉන්න දෙනාට මේ කාමරේට සිදු වුණ දේ කතා වචන හොමාරුව පමණයි එතන සිදු වුණේ. විපක්ෂයේ මාලිමාවනේ. ඔව්. සභාවේ කටයුතු වලදී එතුමියට අපේ ඒකමතිකව සියලුම දේවල් එතන විපක්ෂ മന്ത്രിවරු සම්මත කරනවා. නමුත් ඊට එළියේ සිදුවෙන ක්‍රියාවලිය වෙනම ක්‍රියාවලියක් තමයි. එතුමිය එදා එන්න ඉස්සෙල්ලා මාලිමායේ മന്ത്രിවරු ටික ඔක්කොම ඇවිල්ලා මීඩියාත් එක්ක තමයි ලේකම්තුමිය එදා පැමිණෙන්නේ. ඉතින් ඉහලින් මේකට බලපෑමක් තියෙනවා කියන එක අපිට පැහැදිලිවම සියලුම දෙනාට මේක පේන්න තියෙනවා. ඉහළ කියන්නේ ඉතින් ඔතන රජයේ ඉහළ මන්ත්‍රීවරු ඔතන දේශපාලන අධිකාරිය තමයි මේ බලපෑම කරන්නේ. ඉතින් පොලිසිය අසරණ වෙලා තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේ පොලිසිය අත්අඩංගුවට නොගත්තා නම් ඒච්චෝයිවත් මාරු කරනවා. ඉතින් ලේකම්තුමියට පළාත් පාලනයෙන් ගහලා තියෙනවා తాවකාලික එකක් දීලා තියෙන ස්ථිර මාරුවක් නෙවෙයි. මේ తాවකාලිකව අර කළුතරට වාර්තා කරන්න කියන එක තමයි තුමියට දැනුම් දීලා තියෙන්නේ. වැඩ කලින් හිටපු CCට ලියුමක් ගහලා තියෙනවා පළාත් පාලනයෙන් එතුමාට ඒ වැඩ කරගෙන යන්න කියලා ලේකම් తాවකාලික ලේකම් හැටියට. එතකොට දැන් ලකසදින්න ප්‍රශ්නේ ඉවරයි. ප්‍රශ්නේ ඉවරයි කියන්නේ මෙතන ස්ථිරවම එතුමියව මෙතනින් අයින් කිරීමක් කරලා සිදු කරලා නැහැ මේ වෙනකොට. ඒක තමයි ගැටලුව තියෙන්නේ. දැන් මම බලාපොරොත්තු වෙන්නේ උපසභාපතිවරයා හැටියට මේ මතුගම පොලිසියට පැමිණිලි කරලා සභාවට මේ ඉදිරි වැඩ කටයුතු කරගෙන යන්න පොලිස් ආරක්ෂාව ලබා දෙන්න කියලා පැමිණිල්ලක් දාන්න මම උපසභාපතිවරයා වශයෙන් බලාපොරොත්තු වෙනවා. අපිට විශ්වාසයක් නැහැ මේ හෙට දිනේ එතුමිය වාර්තා කරලා මේ සභාවට පොද මේ එතුමියට ගහපු නිවේදනය නිල නිවේදනය ස්ථාන මාරුව පිළිබඳව අපි තාම අපි දැක්කේ නැහැ. එතකොට එතුමියට හෙට දවසේ මෙතනට ඇවිල්ලත් නැවත වතාවක් සභාපතිතුමාට කරපු දේ උපසභාපතිතුමාට කරන්න බැරි කමක් නැහැ. මේක ඇත්තටම මේ යන්නේ තාමත්ම හොඳ ප්‍රවණතාවයක් නෙමෙයි මේ සිද්ධ වෙමින් යන්නේ. මේකට ස්ථිර විසඳුමක් පළාත් පාලන කොමසාරිස් කාර්යාලය තුලින් ලැබිය යුතුමයි. දිගින් දිගටම ගැටුම් ඇති කරගත්තු ලේකම්වරියක් සමග වැඩ කරන්න බෑ කියලා තේරුම් ගන්න පුළුවන් මානසිකත්වයක් ඉහළ බලධාරීන්ට තියෙන්න ඕනේ. මේක අපි කෞරවයෙන් ඉල්ලන්නේ මේක දේශපාලනීකරණය කරන්න එපා. මේක පිටිපස්සේ වෙනත් හස්තයන් ක්‍රියාත්මක කරන්න එපා. මේ අසාධාරණේ සිද්ධ වෙන්නේ මතුගම ප්‍රාදේශ සභාවේ മന്ത്രിවරුන්ට නෙමෙයි. මේ අසාධාරණේ සිද්ධ වෙන්නේ මතුගම ප්‍රාදේශීය බලපදේශයට ඇති ග්‍රාම සේවා වසම් 57ක් කොට්ටාශ 20ක්. මෙන්න මේ කොට්ටාශ 20 ජනතාවට තමයි මේක සිද්ධ වෙන්නේ. අඩු වැඩි වශයෙන් පක්ෂ ભેදයක් නැතුව හැමෝටම ඡන්දෙ දීපු මිනිස්සු. කලවමේ හැමෝටම ඡන්දෙ දීපු මිනිස්සු. කලවමේ තමයි මේ හැමෝම മന്ത്രിවරු ඉන්නේ. මාලිමාව නියෝජනය කරගමිනුත් മന്ത്രിවරු 13 දෙනෙක් ඉන්නවා. ඒතර මේ හැමෝටම ඡන්දෙ දීලා තියෙන්නේ මිනිස්සු. තමන්ගේ අවශ්‍යතාව තමන්ගේ බලපදේශ ඉෂ්ට සිද්ධ කරගන්න. මේකට වැඩ වෙන්නේ නැත්නම් තවදුරටත් මේ ලේකම්තුමිය තියාගෙන මතුගම ප්‍රාදේශීය සභාව වෘතාව කරන්න නම් බෑ.
අයවැය සම්මත වුණා. අයවැය සම්මත වුණා වැඩි ඡන්ද 6කින් අයවැය සම්මත වුණා. ඉතින් ලේකම්තුමිය වැඩ කරන්න දෙන්නේ නැත්නම් කොහොමද අයවැය සම්මත වුණාට සම්මත කරගත්තේ ඒකත් ලියුම ලැබුවේ නෑ මේ නියම වෙලාවට. එතකොට විපක්ෂයෙන් යෝජනාවක් ගෙනාවා. පැය 24ක් ඇතුළත 48ක් ඇතුළත ඒ ලියුම ඒගොල්ලන්ට ලැබුණේ නෑ කියලා. පැය 3ක් ප්‍රමාදයි කියලා. ඒකටත් මුල්ුණේ ලේකම්තුමිය. ඒ හේතුවෙන් අපි අයවැය 4 වතාවක් හැඳවලා තමයි මේ පළවෙනි වතාව රටේ වෙච්ච වියසනෙන් කල් ගියා. දෙවෙනි වතාව ලියුම පහු වුණා. ඊළඟ වතාවේ ඒ සභාවම කැඳවුවා කියන තැන ගෙනාවා. හතරවෙනි වතාව තමයි අයවැය සම්මත කරගත්තේ. ඒත් ඔය ලේකම්තුමියගේ අනෝමනික ක්‍රියාව හින්දා. නමුත් අපි මේ ගස්ඨණයට ඔය මුල් එකට විපක්ෂයේ ඉන්න මාලිමාවේ විපක්ෂ நாயක හැටියට ගත කරන മന്ത്രിවරයා සියලුම ඔය කියන ඒවාට සභාවේදී ලේකම්තුමියට විරුද්ධව ප්‍රකාශ කරපුවා සියලුම දේවල් අපේ මේ වාර්තාවල තියෙනවා. අයවැය සම්මත වුණාට කිසිදු ගැටලුවක් නැහැ. අයවැය සම්මත වෙලා තියෙන වැඩි ඡන්ද 6කින්. නමුත් අයවැය සම්මත වුණාට ලේකම්වරියගේ අස්සනින් යුතුව තමයි මේ සියලු කටයුතු අපිට කරන්න පුළුවන්. අත්නෝ මතික විදියට අපිට මේ තීන්දුව తీරන ගන්න බෑ. ඒතර සභාපතිතුමාට කරන්න පුළුවන් නිවේදනය දෙන එක තමයි. ඒක බලාත්මක කරන එක, ක්‍රියාත්මක කරන එක ලේකම්තුමිය සතු කාරණාවක්. ශක්තිමත් ලේකම්තුමියක් මේකට ඉන්න ඕනේ. මේ කකුලෙන් අදින ලේකම්තුමියත් එක්ක තවදුරටත් වැඩ කරන්න බෑ. අපි ගෞරවයෙන් ඉල්ලනවා. අපි මේ ආවෙත් අද දවසෙත් මේ ලේකම්තුමියගේ ගැටලුව අපිට කරුණා කරලා විසඳලා දෙන්න. සභාපතිතුමා 8 වෙනිදාට අපි බලාපොරොත්තු වෙන එතුමාට නීතියේ සාධාරණය අධිකරණයෙන් සිද්ධ වේවි කියලා. ඊට පස්සේ එළියට එන සභාපතිතුමාට ලස්සන මතකුමක් සංකල්පය කරන්න. මේ මතකුම ප්‍රාදේශ සභාවේ බලපදේශයේ ඉන්න ග්‍රාම සේවා වසම් 57 මිනිස්සුන්ට රාජකාරී කටයුත්ත කරන්න මේ හොඳ ලේකම්වරයෙක් මේ සභාවට ලබා දෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ ඉල්ලීම තමයි අපි නැවතත් කරන්නේ. ඔබතුමා සත්‍යජාති පස්සේ ඔබතුමාගේ ඩ්‍රොයින් ටීම මොකද දැන් එකතු වෙන්නේ? එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා ඇතුළු අපේ නායකයෝ ඒකට අවශ්‍ය කරන ක්‍රියාමාර්ග අරගෙන තියෙන්නේ. දැන්ටත් මේ වෙන විටත් මම අද මෙතනට එන්නේත් එක්සත් ජාතික පක්ෂයේ විශේෂ අවසරයක් ඇතුව. ඒ කියන්නේ ඉතින් ඉහළ එකඟතාවයක් තියෙනවා කියන එක. ඒකින්ද ඒක ප්‍රශ්නයක් නෑ.